Hi Veva. Hi. Ada video kepatang gan nih kelima taxi kak katulih dah. Kelih ya orang itu pena mau dana, lawa itu pena berarti amban nih kewahin awa, mar besok. Apa ini besok ya lah? Apa plan? Nama tanne video agne mau kade? Apa ini abil lain nih? Kodi kali kade nih? Ikan isa kerana di level besok unat kerana nona. Ikan isa apa anawa dengan tu kodi gamanak? Apa dek ke foto sel video sel hati aja? Mekhari lassen apa dak? Hebat ini biasa teka lassan hari itu mau balagan na pulwang wedi kela sugar hehe gud, ne? Kau mau ngakuman ne? Apa ke? Apa ye? Bahasa na ura kala balam. Api ada ala gaman anti dawa, api awe lasa kena village jagate, pena mati tiena midu ma wate pirila, etek kau patte sida lai, meme ya lahi lahi ya jagate tekan tekan na, biasa nan luku wadan e, eu na ada patte sida la tien ni, oh kelanda me video series seke ma mage me jagate tekan tamai balagan na ini, habe kuci mang kiamati e kate kin sida la tien na wadan. Muka tu kucing sihat ya, tiada tiada pisu aja no. Oya ada pisu aja tu nama, oya hari cute. Beri bela ada kucing oya hina serious sin ni, serious mood degi. Ada bela anak sihat lah, apa kemang oya pisu aja tidak, hina atal pisu keling ni. Enang orang napi, last awil je cerita tu lene wa. Apa kita ni vidra kucing ini? Metan sih lepai ni amak tiye ni. Apa ya tu lete mana taxi dah agat tene. Abi taxi ke dah agat tene, gama patang ganan dah nade. Moga tu apit hituna potdak paying gianan hundai gila, gama atul nade. Oh yalah tu erna mat danne me kamera kat hilir nama. Ikeni maa viewul nama. Me meten lassen viewpoint tegat tienni. Ewu nate viewpoint ke hari mula lassen. Apit apa ennidne? Oh yalah tu apa ennidne? Moga tu hitu ekam thani thadi patah kamidu making. Wata pita ama bahilah gila tienni. Midu mau itarai pain ni. Itu midu mana ti biasa nanti terasa kawan anggeh mana. Mereka lassen balaga nanti iba. Kerana dia agne. Abi mau midu matarim mana. Kamu dihawa tadi nama. Weulenawa. Pisu, net nang itu ing macam macam sih dale, mei warasa awe, mei wajek kandak udar nagin nabi aid, eh una ater, pisu edi unha matamai, lassen lassen adegim ganne pulua, deng hitan na biasa kiela, api hitiye nang heh, api nikang ara hotel kamar itu le, ohe ni dagan dawasa katakerna, sih dale bule bule unat, anagate matak kerker satruven na pulua, rasa kerker katakeran na pulua adegimak. Deng abis ini apa jiwi teh? Ikutu keragaan na gamang inne. Mitna restoran teh mati ena wah. Hebei, eva ukuma wahala. Samarak kute meida asil biasa ni sa. Khatiye netu hati beri ni. Tawatikai. Nagimu. Wajar puluang. Khadeyak tiye ni. Kiam mati ni. Rasa kiam, unu kiam. Kau mesti main sihat leh unu kaya macam kat di, nagin,
එන්න එන්න ගැම්ම දාලා එන්න රස කෑම දෙන්නම් උණු කෑම දෙන්නම් ඔයාව කුචි මොටිවේට් කරන්න පුළුවන් කෑම මතක් කරලා ඒ කඩේ නම් තියෙනවා කුචි ලයිට් දාලා නේ ලයිට් දාලා තියෙනවා ආ එතන කුචි කිලිම කඩ සංකීර්ණයක් අර මේ කඩේ නම් වහල පාටක් තමයි පේන්නේ මේක නම් බැලුව බැලමට නිකන් ඇරලා වගේ පේනවා මොකද කරන්නේ කඩේට ගිහින් බලනවද නැත්නම් මෙතනින් තව ටිකක් උඩට නගිනවද දැන් උඩට ගිහලා බලමු නේ උඩට ගිහලා බලමු නේ බලලා ආයේ පල්ලෙහාට බහිමු මේ කඩේට හරි එහෙනම් ගමනේ යා වම දකුණ ලෙන්සු කකුල නිකං කකුල ලෙන්සු කකුල නිකං කකුල ලෙන්සු කකුල නිකං කකුල මේ කකුල් දෙක මෙකසරේ තියන්න එපා පිටිපස්සට වැටේවි ඔයාට අනම්මනම් කී කියන්නේ කියලා තවටින්ගේ මම වැටෙන්නේ මෙතන මුළු ගම්මානයම නිකං අතහැරලා දාපු පාටක් පේන්නේ මෙතන තියෙනවා ටුවරිස්ට් මාකට් කියලා එකක් ඒකත් සම්පූර්ණයෙන්ම වල් බිහි වෙලා අනේ අලුටියක් ඉන්න මුචි Hane, hi my dear friend, how are you? I'm fine, thank you. Mukha dekaran ni? Orang kaya makan apa tu? Singhala teri ni. Ah, asal bajani ya unni. Mukha tu muntah teri ni bahasa apa? Elu kuci, muntah teri dia un kata dekaran ni. Minat teri pura ke villa kita kata. Ada sudut kira balangin no ni? අර සුදුයි කාට තමයි තේරෙන්නේ මේ අරුවට නම් කිසිවක් නැහැ ඔයා වගේ එකේ කනවා ඌ කනවා අදාල නැහැ මොනවා වුණත් පොර කෑවා අරයා විමසිල්ලේ අපි ගිල්ලෙන් නැහැ නා මේ එහෙනම් බයි කියන්නේ මේ දැක්කනේ බයි කෝක මං ගියා ආ ඔව් මගේ බයි කියාට තේරුණා මමත් බලන් ගියාම එළුවෙක් අසුරුබජානි එළුවෙක් පාත් බලන් ගියාම මෙන්න මේක තමයි ලාස ගම්මානය අපි දැන් ලාස ගම්මානේ මම්මාවත් ඔස්සේ ඔහේ ඇවිද යන්නයි මේ හදන්නේ එක එක හැඩයට නේ ලී වලින් ගල් වලින් එක එක විදිහට හැදලා තියෙනවා පුංචි පුංචි ගෙවල් මොන පාරද යන්නේ කොචි වමෙන් යනවද දකුණෙන් යනවද අරකට යන්නේ මේ පාරෙන්ද ඒකනේ මේන් පාර ඒක මේන් පාරනේ මේක මම හිතන්නේ නිකන් අතනින් ඉවරද මන්දා ඔව් අතන ඉවරයි බලන්න ගල් වලින් ගෙවල් හදලා තියෙන්නේ මම පොඩ්ඩ ළඟට ගිහිල්ලා බලලා එන්න බලලා අර පැත්තට යන්න ඕකේ මෙහි මම හිතන්නේ ගොඩක් ගෙවල් මේ වගේ ගල් වලින් ලී වලින් එහෙම හදපු ගෙවල් සමහර උඩ මේ ප්‍රති සීතල හින්ද වෙන්නේ නැති මේව ගල් වලින් හදන්නේ එතනින් ඒ පාර ඉවරයි අපි ආයෙසරයක් හැරිමු කුකුල්හාමි වැස්සම කෑම හොයනවද ගල් වලින් හදපු ගෙවල් ගල් වලින් හදපු තාප්ප පහු කරගෙන අපි මේ මාවත දිගේ හෙමින් ඉස්සරහට යදෙනවා ආයෙසරයක් පාර කොටස් දෙකකට බෙදෙනවා මොන පාරෙන්ද යන්නේ දකුණද වමද වම දැන් මතක තියාගන්න කුචි අපි ආපු පාරවල් නැත්නම් අපිට ආයෙසරයක් ගෙදර යන්න බැරි වෙයි මේක මේ පාට හරි ලස්සනට පේනවනේ කොළ පාටනේ ඔව් දැන් අර ගල් ලී ෂීට්ස් ඔක්කොම ඇස්සේ වෙන පාටක් ගාලා තිබුණා මාල් ලස්සනට පේනවා නිකන් ඇත්තටම අතහැරලා දාපු මීදුමෙන් වැහිච්ච නගරයක් වගේ ඔව් මේ දවස්වල ලොසා විලේජ් එක මේ වගේ ඉති ඇත්තටම මේක අතහැරලා දාපු නගරයක් නෙවෙයි මේක මිනිස්සු ඉන්නවා අපිට මගදී මිනිස්සු කීප දෙනෙක් හම්බුණා හැබැයි අර සාමාන්‍යයෙන් හැමතැනම මිනිස්සු පේන නැහැ. සමහරක් විට ගෙවල් ඇතුළට වෙලා නිදි ඇති හොඳට. අපි මේ ලංකාවේ ඉඳන් ඇවිල්ලා මේ පාරවල් දිගේ ඇවිදිනවා. හැබැයි ඇත්තටම දැන් අසර්බජාන් වල වෙන පැත්තක් දැක්ක නේද මේකෙන්? දැන් අපි අසර්බජාන් වල දැක්කේ එක වගේ ප්‍රදේශයක් නේ. දැන් මේ වෙනස්ම පැත්තක් මේක. දැන් ඔයාලට අපි බාකු වලට ගියාම හාත් පසින්ම වෙනස් පැත්තක් බලන්න පුළුවන්. ඒ හින්දා සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. මොකද එතකොට තව අසර්බජාන් වල එක එක පැතිවල ලස්සන ඔයගලන්ට බලන්න පුළුවන්.
ඒ විතරක් නෙමෙයි අපි ලංකාවට ගියාට පස්සේ ලංකාවෙත් අපි කරන ලස්සන ලස්සන වීඩියෝස් බලන්න පුළුවන්. ඒ පාරත් මෙතනින් අවසානයි කොචි. ආපසු හැරෙන්. මේ මං හිතන්නේ දරනේ. දර ගොඩ ගහලා. ඔයා හිතන්නේ දර කියලාද? මම හිතන්නේ දර කියලා. ඔයා හිතන්නේ මොකක් කියලාද? මට තේන්නේ දර. අන්න තව යාළුවෙක්. දුඹුරු යාළුවා. ඒ යාළුවෙක් නෙමෙයි අත්තම යෙහෙලියක්. යෙහෙලිය. යෙහෙලිය. අද අපි ඔයාලට පෙන්වන්නේ මේ ගම්මානයේ තියෙන අපූර්වත්වය. එක එක විදිහේ ගෙවල්. සිමෙන්තියෙන් හදපු ගෙවල්, ලී වලින් හදපු ගෙවල්, ගල් වලින් හදපු ගෙවල්, ටකරම් වලින් හදපු තාප්ප, ගල් වලින් හදපු තාප්ප. මේ බෙඩ්ෂීට් වගේ ඕ මේ කාපට්ස් වගේ ඕ නේද? හ්ම්. වේලෙන්න දාලාද තෙමෙන්න දාලාද? තෙමෙන්න දාලා. මේ ගෙවල් වල එක විදිහක් නැහැනේ. හ්ම්. ඒ කියන්නේ Tamanට ඕන ඕන විදිහට එක එක විදිහට හදලා. ඒකෙන් තමයි මුදු ලස්සනක් තියෙන්නේ. ඔව් ඇත්තටම ඒකත් ඇත්ත. එකම වගේ වුණා නම් ඒකාකාරීනේ. ඒ අතරේ මෙන්න මේ වගේ යෝධ ගේට්ටුත් තියෙනවා. ඒ ගේට්ටු වස්සෙන් කවද පේන්නේ? ආ, තව යාළුවෝ. යාළුවේ. යාළුවේ. අනේ ඒගොල්ලන් තෙම්මිලා අනේ මඩ වෙලා. අපි ගිහින් එන්නම්. බයි. ආයෙසරයක් අපි ආවේ පාර දෙකට බෙදෙන තැනකට. ඔයාට පේනවා ඇති. කුචි පිස්සුවෙන් වගේ එක පැත්තක් දිහාට දුවනවා. දැන් අහනකම් ඉන්නෙත් නෑ මොන පැත්තෙන්ද යන්නේ කියලා. මේ චූටි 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 එළුඹෙටි. අසර්බජාන් එළුඹෙටි. අර කතාව කියද හැක් කුචි. සින්දුව. එළුවන් කන්නයි මං ආවේ එළුඹෙටි කාපන් තුන් තීරේ. මේ මේකට මඩ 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 ගොහර ජොහර සහිත කොහොමද? ඒ උනාටේ පාර ලස්සනයි කුචි. ඔව් පාර ලස්සනයි. හරි ලස්සන මම්මාවතක් ඒක. මම්මුලා නොවි ඒ මම්මාවත දිගේ යන් අපි ඉස්සරහට. ඔයාට අතර මම වෙයි කියලා බය නම් ආ මගේ සුරතින් අල්ලා ගන්න. ඒතර පිටිපස්සෙන් පිටිපස්සට දයන්නේ. ඔව්. ඔහොම. චොක්ස් නේද? මේ බලාගෙන මේ පැත්තට පෙරලේ ඔයා. නෑ ඔයා ඉස්සර හැරලා මට මේ අත දෙන්න. අන්න එහෙම අන්න එහෙම. ඔව්. ඔය ඉන්න මං අනිත් අතින් අල්ලා ගන්නම් මෙහෙම. ආ ඔය තියෙන ලස්සනට. බලන්න කොච්චර සුන්දරයිද කියලා මේ අවස්ථාව. නේ. අපිට කුචි තව කාලයක් ගිහිල්ලා මේ අවස්ථාව මතක් කරන්න පුළුවන් මෙන්න මේ විදිහට කුචි. අත්වල් බැඳගෙන මම්මා වන්දික ඔහෙ ඇවිද ගිය කාලය මතකද? ඊටසේ කියන්න පුළුවන් මෙහෙම දැන් ඔයාගේ hina දැක්කහම පුංචි ලදරියක් වගේ සුරතලින් ඔබ හින හුනු ඒ කාලය මතකද? දැක්කනේ කොචි ලස්සන මෙමරියක් එකතු වුණා අපේ ජීවිතේට. මේ පාරෙන් නම් යන් කියලා කියන්න එපා කොචි. ඕ ඒක නම් පොඩ්ඩක්. ඒ පාරෙන් ගියොතින් අපිට නවතින්න වෙන්නේ යන්න අරහි. මේ පාරත් කොචි කොහෙට යනවද කියලා හිතාගන්න බෑ හැබැයි. ඕ හැබැයි. මේ ගෙඩි જાතියක් දින උඩ. කණේ වල දන්නේ. දන්නේ. ඕ! ඇයි? සපත්තු. මොකද උනේ? මඩ වුණා. චොක්ස් චොක්ස්. සපත්තු හොද ගන්න පුළුවන් කොචි. ඒක ඇත්ත. හැබැයි මේ එක්ස්පීරියන්ස් එක ආය ගන්න බෑ. එහෙනම් මට ඉක්මනින්ම සපත්තු දෙයක් අරන් දෙන්න. සපත්තු ගන්න පුළුවන්. අරන් දෙන්න. හැබැයි මේ එක්ස්පීරියන්ස් එක ආය ගන්න බෑ. අරන් දෙන්න. දැන් මේක අරන් දෙන්න. සපත්තු අරන් දෙන්න. වහලවල තියෙන්නේ ආය ගල් වැටි සම්පූර්ණයෙන්ම මීදුමින් වැහිලා තියෙන්නේ මුළු ගමම. මේ මේ බිල්ඩින්ගත් අතෑරලා දාලා වැඩි හරියක් තියෙන්නේ මේ වගේ අතෑරලා දාව බිල්ඩින්ග්ස්. අපි දැන් ඉන්නේ මෙයාලගේ සුසාන භූමියක් ගාව. ඔයාලට පේනවා ඇති
සොහොන් කොත් තියෙනවා සෑහෙන්න. හැබැයි මේගොල්ල කුචි සොහොන් කොත් නම් එන ලස්සනට හදලා තියෙනවනේ. ඇයි දන්නේ වැටවල් ගහලා තියෙන්නේ. වෙන් කරලා තියෙන්නේ. ඉතින් වෙන් කරන්න හේතුවක් නැහැ නේ කුචි. ඒ කියන්නේ ඊඩම අල්ලගනී කියලාද වෙන කවුරු හරි? නෑ නෑ ඒක උඩ තියෙනවනේ. ඉතින් පස්සේ කාලෙක කට්ටිය වුණත් ඉස්සරහ ජෙනරේෂන් එකට වුණත් හොයාගන්න ලේසි සමහර. මෙතන තමයි අපි මුතු මිත්තු වලන්නේ කියලා. ඔව්. සමහර ඒවා පින්තූරේ නම ගහලා තියෙනවා. හිතන්න කුචි මේ වීඩියෝ එකේ තියෙන්නේ මීදුමින් වෙහිච්ච ගම්මානයක්. ඔව්. එක මිනිස් ප්‍රහාණයක් නෑ මේ වීඩියෝ එකේ. අපි දැන් නැරෙන්නේ. සොහොන් පිටණියක් විතරයි තියෙන්නේ. අපි දැන් ඉන්නේ සොහොන් පිටණියේ ගහව. මොකක්ද ගැට දැනෙන හැඟීම? මේ කළුවර වෙලා නැති හින්දා නම් ලොකු හොල්ලන්නේ. මේ වීඩියෝ එක බලන විට මොකක්ද දැනෙන හැඟීම? උගලන් රෑ හතෙන් පස්සේ බලන්නේ දාපු ගමන් බැලුවොත් උගලන් රෑ බලන්නේ. උගලන්ට දැනෙන හැඟීම කොටාගෙන යන්න. Google Map එකේ මේ ගම සර්ච් කරාට පස්සේ පෙන්නන එක පාරක මැප් එකේ පෙන්න පාරටත් වඩා ටික දුරක් වැඩිපුර ඇවිදන් ඇවිල්ලා තියෙන මම. හැබැයි මැප් එකේ පාර ඉවරුණාට ගමේ ඇත්තට තියෙන පාර ඉවර නෑ. තව උඩට පාර තියෙනවා. තව එහාට යන්න. මැප් එකේ පෙන්ලා තියෙන්නේ මේ මෙතනට විතරයි පාර. මේක තමයි ගම. පොඩි ගමක්. සමහර විට Google Map එකේ නොත් හරියට මේ ගම එක්ස්ප්ලෝර් කරලා නෑ මං හිතන්නේ. තව උඩට විදන් ආවට පස්සේ මේ යාළුවෙක් හම්බුණා. හලෝ කොහමද? එයා වැස්සේ තිමිතිමි ඔහේ වාඩිලා ඉන්නවා. මෙහේ බල්ලෝ ටිකක් වෙනස්. සීතල හින්දද මන්දා ගොඩක් ලෝම තියෙනවා උන්ට. හැබැයි ඒක හින්දම හරි හුරතල්. Google Map එකේ නම් පාර ඉවරයි. හැබැයි මම මේ තව උඩට විදන් වෙලා ඉන්නේ. දැන් නම් හීතල වැඩි හින්දා කතා කරන්න ටිකක් අමාරුයි. හතිය වැඩි. පස්සේ මෙන්න මෙහෙම තියෙන්නේ. මෙතනොත් තව උඩට මෙන්න මෙහෙම පාරක් තියෙනවා. හැබැයි මං හිතන විදිහට නම් ඒ පාර ගමින් එළියට අන්න අර කඳ උඩට පාරක්. ඒක නිසා මම මෙතනින් එහාට යන්නේ නැහැ. මොකද දැන් නම් සීතලත් හුඟක් වැඩි සහ හොඳට මහන්සි. සෑහෙන දුරක් මං උඩට විදගෙන ආවා. ඒක නිසා මෙතනින් මං සමුදීලා ආපෝ සරක් හැරනවා. ඔන්න හැර ගහගාවටම යා. මෙච්චර ආපු එකේ. නගිමු. රයිට්. ඉතින් එහාට පාරක් කියලා එකක් නැහැ. නිකන් තනිදලා භූමියක් තියෙන්නේ. රයිට්. එහෙනම් ආපසු හැරේන්. ටිකක් මහන්සි. ඒ වුණාට පට්ට සතුටුයි. මොකද Google Map එකේ පෙන්වන තැනටත් වඩා මම උඩට ගිහිල්ලා මේ පාර එක්ස්ප්ලෝර් කරා. මේ ගමේ තියෙන දේවල් එක්ස්ප්ලෝර් කරා. ඒ ගැන වට හැපි. යාළුවා අපි ගියා එහෙනම් ඈ. එහෙනම් ජය වේවා. පරිස්සමෙන් ඉන්න. ආතල් එකේ ඉමු. මේ කුචි වතුර බට වෙන්නේ නැතිනේ. ඕනේ. මේවා කන්ද උඩ ඉඳන් එන්නේ යන්න අර හේඳා. සමහරක් විට කන්ද උඩ උල්පත් වලින් වතුර ගේනවත් දන්නේ නැහැ පල්ලෙහාට. දැන් මෙතනින් හබ් එකක් දැක්කද? එන වතුර ටික පොඩි පොඩි බට වලට බෙදලා දෙනවා. එතන අරේ පල්ලෙහාට යනවා ඒ වතුර පාරවල් ටික. අපි දැන් මේ ආයසරයක් පල්ලම් බහින්න හදන්නේ ලසා විලේජ් එකේ ඉඳන් අපේ නවාතැනට යන්න. මෙන්න මෙතනට පේන view එක. අර පල්ලෙහාදිත් පෙන්වුවේ ගඟක් ගලාගෙන යනවා. ඒක මෙතනටත් පේනවා. හැබැයි ලාවට පේන්නේ වටේම තාම මීදුමෙන් බැහිලා ගිහිලා තියෙන්නේ. මේ ගමට මේ කාලේට හැමදාම මෙහෙම දන්නේ නැහැ. වැස්සයි මීදුමයි සීතලයි. හැබැයි මේ කිව්ව නේද මට මතක නැහැ කවුද ඒක කිව්වේ කියලා. මෙහෙ වෙදර එක හිතාගන්න බෑ සරෙන් සරේට වෙනස් වෙනවා. මෙහෙ ඇයිට ඒක පුරුදුයි කියලා. කාන්තාව වගේ හරියට.
ඉතා ගන්න බෑ සරෙන් සරේට ටට්ටක් ගාලා වෙනස් වෙනවා මූඩ් චේන්ජ් වෙනවා තමයි දැක්කනේ අපි එක එක රටවල් වල ගැබි අසරවජාන වල ගබාලා වගේ අපි ඉන්ටර්නෙට් එකේ සර්ච් කරපු විදිහට මේ සමයක පටන් ගන්න කාලේ හරිනම් මේ වගේ සීතල වෙන්න විදිහක් නැහැ පොතේ හැටියට ඔන්න දැන් නීදුම ටිකක් විතර පහව ගිහිල්ලා ඔයාලට පල්ලෙහින් පේන්න ගණීවි ලාවට view එක මෙතන පේනවද ඔයාලට කොළපාට මතුවෙන විදිය ඊ මීදුම තිබ්බේ නැත්නම් කොච්චර ලස්සනද කියන්නකෝ එතන වැඩේ තියෙන්නේ මේ තැන්දෑව නෙමෙයි මේ ගිනි දවාල ඒ වුණත් පේනවනේ ගිනි මද්දහනේ වුණත් ඉර පේන්නවත් නැහැ දවල් 12යි වෙලාව දවල් 12ටත් ඉර කොහෙද හැංගිලා අපි මෙහෙ තනි වෙලා යන මොහොතේ හරි අපිට මේ විදිහට view එක පෙන්නුව හැබැයි සෝවාදහම ඒකයි වටින්නේ මීදුම ටිකක් අඩු කරලා මේ විදිහට හරි මේ view එක පෙන්නපගෙන අපි සෝවාදහමට ස්තුතිවන්ත වෙනවා මට හිතෙන්නේ කුචි ඇත්තටම මේ ගඟ හෙන පළල් ඇතිනේ මේ කාලට මෙහෙම පොඩියට ගලාගෙන ගියාට කොහොමද ඒක පිරෙන්නම ගඟ තිබ්බන ලස්සන මාර ලස්සනක් එහෙන ඔයාලට පේන නැති අපිව සුදු පාට ඝන මීදුමෙන් වෙලාගෙන තියෙන ආකාරය ගැහෙන තරම් සීතලයි මේ ඇඟිලි තුඩු වලින් මුකුත් අල්ලන්න බෑ ඇඟිලි තුඩු ගල් වෙලා අපි දැන් ගමන පටන් ගන්නටම ඇවිල්ලා ඉන්නේ ගමන අවසන් කරන්න මේ තියෙන ලසා බෝඩ් එක ලාසා නේද ලාසා හරි කොමාරි අපි දැන් ටැක්සියක් බුක් කරා දැන් ටැක්සිය යන ගමන් තමයි විනාඩි 5ක් වගේ තියෙනවා ඉතින් එතකන් අපි වීඩියෝ ගේන් කරන්න හදන්නේ දැන් නවතන්න ගිහිල්ලා හොට් ඕට වලින් නාලා හොට් මොහොට් කොෆි එකක් හදාගෙන බොනකන් ඉවසිල්ලක් නැහැ හරි එහෙනම් ඔයගොල්ලෝ මොනවද මේ වීඩියෝ ගැන හිතන කියලා කමෙන්ට් එකක් දාන්න අපි ආයෙ ඉක්මනටම අසරපචාන වලින් දැන් තොරතුරු අරගෙන එන්න එහෙනම් ගිහින් එන්න ආදරල ගිමු බයි වේවා අම්මෝ මේ වගේ ෂොට් ගන්න එක ලේසි නෑ පට්ට මාරු වැඩක් අම්මේ හොඳ පණ යනවා මේවා ගන්න ගිහිල්ලා